අයිබෝවන් අපේ අම්මයි YouTube channel එකට ඔබ ආදරෙන් පිළිගන්නවා. අපේ අම්මා කවුද කියලා දැනගන්න ඔයාලා ගොඩක් ආසාවෙන් හිටියනේ. ඔන්න අද ඔයාලව හම්බෙන්න අපේ අම්මා ආවා. මම ගැන පොඩි විස්තරයක් ඉක්මනින් කියන්නම්කෝ. මම පෙන්ෂන් ගිය ටීචර් කෙනෙක්. ඒ කියන්නේ විශ්‍රාමික රජයේ ගුරුවරියක්. හිතුවේ නෑ නේද පෙන්ෂන් ගිය ටීචර් කෙනෙක් මේ උගන්වන්නේ කියලා. මේ තියෙන මගේ විශ්‍රාමික හැඳුනුම්පත. මම එහෙනම් කියන්නම්කෝ මම මේ channel එක පටන් ගත්ත හේතුව මොකක්ද කියලා. විශ්‍රාම ගියාට පස්සේ ප්‍රයෝජනවත් දෙයක් කරන්න ඕනේ කියලා මං හිතුවා. දැන් කාලේ අපේ රටේ ආහාර රටාව වෙනස් වෙලා බෝනෝන රෝග වලින් බොහෝ අය පීඩා විඳිනවා. ඒ නිසා මම හිතුවා මේ ගැන මොකක් හරි කරන්න ඕනේ කියලා. මට පුළුවන් දෙයක් තමයි මං කරන්න තීරණය කළේ. ඔයාලා බලන්නකෝ අපේ අම්මා channel එකේ about එකේ ලියලා තියෙනවා මගේ විස්තරේ. එතන මං සඳහන් කරලා තියෙනවා දියවැඩියාව, ප්‍රෙෂර්, කොලෙස්ටරෝල්, ગેස්ට්‍රයිටිස්, විෂාදය මේ වගේ රෝග වලට සුදුසු ආහාර මං උයනවා කියලා. පහුගිය අවුරුද්ද ඇතුළතදී ඒ වගේ අයට අවශ්‍ය ආහාර, ඒ වගේම ඒ වගේ රෝග සුව වෙන ආකාරයනුත් මම කියලා දීලා තියෙනවා. ඉතින් මම හිතුවා ඒ වගේ අය ගැන ගොඩක් සුවිශේෂත්වයක් දක්වලා මට කරන්න පුළුවන් උපරිමයෙන්ම මම සහයෝගයක් දෙනවා කියලා. හැමෝම අලුත් පරම්පරාවට බනිනවනේ ඒගොල්ලෝගේ ආහාර රටාව වෙනස් කියලා. එහෙම බනින්න නැතුව අපි එයාලට උදව්වක් කරන්න ඕනේ. අඳුරට සාප නොකර එක ඉටිපහනක් දැල්වන්න පුළුවන් නම් ඒක තමයි අපෙන් කෙරෙන්න ඕනේ දේ. ඉතින් මම හිතුවා ඉටිපහනක් දැල්වන්න ඕනේ කියලා. ඒ වෙනුවෙන් තමයි මම මේ channel එකේ බොහෝ කටයුතු කරගෙන යන්නේ. දැන් මේ කාලේ හුඟක් දුවල පුතාලා කඩ කෑම කන්න පුරුදු වෙලා ඉන්නවා. ඒ නිසා මම හිතුවා කෘත්‍රිම දේවල් නැතුව කඩේ වගේ ගෙදරදී සෞඛ්‍ය ආරක්ෂිතව කෑම හදාගන්න කියලා දෙන්න ඕනේ කියලා. ඒ නිසා තමයි මම කඩේ වගේ ගෙදරදී හදමු, බේකරිය වගේ ගෙදරදී හදමු, රෙස්ටොරන්ට් එකේ වගේ ගෙදරදී හදමු කියන තේමාව යටතේ වීඩියෝ කරන්න පටන් ගත්තේ. දැන් මේ කඩෙන් කාලා පුරුදු වෙච්ච දුවල පුතාලා ගෙදරදී ඒ වගේ කෑම හදලා මට ෆොටෝසුත් එවලා තියෙනවා. ඇත්තටම මගේ ව්‍යායාමය සාර්ථකයි. මම උයන්න පුරුදු වුණේ අහම්බෙන් වුණු සිද්ධියක් නිසා. මට වයස අවුරුදු 9 දී මගේ අම්මා වැටිලා අත උලුක් වෙලා හිටියා. අම්මට උයන්න බැරි වුණා. ඉතින් අම්මා කරපු වැඩේ පුංචි මාව ළඟට අරගෙන හාල් ටික හොදව ගත්තා, පොල් ටික ගාව ගත්තා, පරිප්පු ටික උයව ගත්තා. අම්මා කියනකොට මං කරා. ඊට පස්සේ අම්මට මේ විදියට මාසයක්ම ඉන්න සිද්ධ වුණා. ඒ මාසය ඇතුළතදී මම සම්පූර්ණයෙන්ම තනියම ඉවුවා. ඊට පස්සේ ගෙදරට එන අයට අපේ අම්මා මං ගැන ගොඩාක් විස්තර කිව්වා. මගේ දුව ගොඩාක් හොඳට උයනවා, රසට උයනවා කියලා. ඊළඟට මට ගොඩාක් ආස හිතුණා මම තවත් උයන්න ඕනේ කියලා. කොහොම හරි වයස අවුරුදු 12 වෙනකොට හොඳට උයන්න දන්න දුවෙක් වුණා. දැනට මම අවුරුදු 49ක් විතර උයලා තිනවා. කවුරුත් කැමති නේ ආච්චිලා උයන කෑම කන්න. මම හිතනවා මට ගොඩාක් කැමති මං ආච්චි කෙනෙක් වගේ උයනවනේ. ඒ නිසා තමයි කියලා මට හිතුණා. ඇත්තටම ලබන අවුරුද්දට මට වයස අවුරුදු 60යි. මම හොඳ ශරීර සනීපෙන් ඉන්න හින්දා මට හිතුණා මං වගේම අනිත් අයත් ඒ වගේ වෙන්න ඕනේ කියලා. ඒ නිසා මම ඔයාලට තුනපහ ගැන මම පාවිච්චි කරන තුනපහ වල රහස ගැන කියලා දුන්නා. ඒ වගේම අපි කන කෑමවල තියෙන මේදය අපේ ශරීරයට උරා ගන්න නැති විදිහත් කියලා දුන්නා. විශේෂයෙන්ම දැන් මම ඒක ආයෙත් කියන්නම් සූදුරු ගොරකා. මේ දෙක අපේ ශරීරයට ගොඩාක් උදව් වෙනවා. ඉතින් මං වගේ සෞඛ්‍යමත් වෙන්න නම් තව බොහෝ දේ ඔයාලට කියන්න තියෙනවා. ඒව මං ඉදිරියේදී කියන්නම්. ඉතින් මම 900 බර ගණන් වල එක්කෙනෙක් නේ. මම ගන්න කෑම ගැන කියනවා නම් මම නම් තවම 900 බර ගණන් වල විදිහට තමයි කන්නේ බොන්නේ. ඒ වගේම මගේ ආහාර රටාව ගැන වෙනම වීඩියෝ එකක් මං ඔයාලට කරන්නම්. මං හැමතිස්සෙම බෙහෙත් ගැන කියනවනේ. ඒක මගේ අම්මගෙන් මට ලැබුණු පුරුද්දක්. පුංචි කාලේ මගේ අම්මා මොනවා හරි පුංචි අසනීපයක් වුණත් බෙහෙත් හදලා දෙනවා ගෙදරදී. මම දන්නේ මේව මොනවද කියලා. මමත් බොනවා. වැඩිහිටියෙක් වුණාට පස්සේ තමයි අම්මගෙන් ටික ටික අහලා දැනගත්තේ.
ඒ කිව්වේ මගේ අම්මගේ තාත්තා වෙද මහත්තයෙක්. ඒ නිසා මගේ අම්මා බෙහෙත් ගැන යම් තරමකට දැනගෙන හිටියා. මට මතක හැටියට 980 ගණන් වල පාසල් පොතක 7 වෙනි ශ්‍රේණිය වෙන්න ඕනේ. ඒ පොතේ මට මතකයි හෙළවසු කියලා පාඩමක් තිබුණා. සිංහල භාෂා පාඩමේ තිබුණේ. එතකොට මම ගමක පාසලක තමයි ඉගෙනුවේ. ඒ දවස්වල ඒ පාඩම උගන්වද්දී ඒ ගැන තොරතුරු හොයන්න මට සිද්ධ වුණා. ඒ නිසා මම දන්න වෙද මහත්තයෝ කීප දෙනෙක් හම්බ වෙලා තවත් තොරතුරු හොයාගත්තා. දැන් ඒ දැනගත්තු මූලික දැනුම නිසා අන්තර්ජාලයත් මට බොහෝසේ උපකාර වුණා. මම හිතුවා මේ තුලින් මගේ රටේ මිනිස්සුන්ට මොනතරම් උපකාරයක් කරන්න පුළුවන්ද කියලා. ගුරු පුහුණුවේදී මා ලැබපු විශේෂ දැනුමක් තමයි පාඩමක් උගන්වන්න යන ඉස්සෙල්ලා පෙර සූදානම් වීම කියන එක. අපිට ඒ පුහුණුව ඉතා හොඳින් ලැබුණා. ඒ නිසා මම පන්තියට යන්න ඉස්සෙල්ලා ඕනම විෂයක් උගන්වන්න කලින් පෙර සූදානම් වුණා. ඒ නිසා සාර්ථක අධ්‍යාපනයක් දරුවන්ට දෙන්න පුළුවන් වුණා. අද දවසෙත් මං ඒ ටික ඒ විදිහටම කරනවා. උගන්වන්න ඉස්සෙල්ලා අන්තර්ජාලය ඔස්සේ බොහෝ තොරතුරු හොයනවා. කොච්චර කාල වේලාවක් ගන්න ඕනේද ඒ ගැන හොයන්න නේද? මම අවුරුදු 48ක් විතර දැන් වෙලා තියෙනවානේ. මම උයන්නේ කලපුරුද්දෙනුයි පළපුරුද්දෙනුයි. ඇත්තටම එහෙම වෙනකොට ඔයාලට තේරෙනවා ඇති යම් යම් තැන් ගැන මෙන්න මේ තැන මෙහෙම කරොත් මෙහෙම වැරදෙනවා කියලා තියෙනවා. ඒ අය දන්නවද? අවුරුදු 48ක් පුරාවටම මම උයලා මට වැරදිච්ච තැන් තමයි මං ඔයාලට කියලා දෙන්නේ. හැබැයි ඔයාලා හරි වාසනාවන්තයි. මොකද මම අවුරුදු 48ක් තිස්සේ අත්දැකීමෙන් ලැබපු දේවල් ඔයාලට මම එක විනාඩි 3කින් 5කින් කියලා දෙනවා. ඔයාලට තේරෙනවා ඇතිනේ ගුරු මුෂ්ටිය කියන්නේ අන්න ඒක තියාගන්නේ නැතුව හැම දෙයක්ම ඔයාලට අඩුවක් නැතුව මං කියලා දෙනවා කියලා. මට එහෙම කියලා දෙන්න පුළුවන් වෙලා තියෙන්නේ මගේ වයසත් එක්කයි. ලබන අවුරුද්දේ මට අවුරුදු 60ක් කියන්නේ කොයිතරම් මට අත්දැකීම් ලැබෙන්න ඕනේද? තව දෙයක් කියන්න ඕනේ. මම තරුණ කාලේ පොත් සාපුවකට ගියාම පැටියෙන්ම ගන්න ශෝපු ශාස්ත්‍ර පොත්. ගෙදර ගෙනල්ලා අම්මට හොරෙන් ගෙදර තියෙන 3-5 බෝතල් ඉවර කරනවා, සීනි බෝතල් ඉවර කරනවා. හැම දෙයක්ම මේ වගේ සමහර වෙලාවට වැරදිලා නාස්ති වෙනවා. අම්මගෙන් බැනුනොත් අහනවා. ඒ වුණාට වැරදි ගොඩක් කල් උයලා අද මගේ මේ අත් දෙක ඔයාලට රසට උයන්න උදව් වෙනවා. ඒ වගේම මේ ගෙදර මගේ ගෙදර ඉඳුල් හොදන්නෙත් මම, ගේ අතු ගන්නේ, ගේ අස් කරන්නේ, මොප් කරන්නේ, ඒ හැම දෙයක්ම කරන්නේ මම. මේ බලන්න මෙයා දිහා. මෙයා මට හම්බුනේ පාරෙන්. ස්ට්‍රීට් ඩොග් කෙනෙක්. ගෙවල් ළඟ පාරේ හිටියේ. ඒ නිසා මම මෙයාට හැමදාම කන්න දුන්නා. ඔහොම ඉන්නකොට පාරේ කඩයක් ගාව මෙයා පැටව 5 දෙනෙක් දාලා තිබුණා. දාපු පළවෙනි දවසේම මහා වැස්සක් තිබුණා. පැටව 5 දෙනාවයි මේ අම්මවයි මං ගෙදර අරන් ආවා. පුතාලා 3 දෙනාව නම් අහල පහලයි ගෙනිච්චා. අම්මවයි දුවල දෙන්නවයි මං තියාගත්තා. මෙයාව මට හම්බ වෙනකොට ඇඟේ රෑෂ් එකක් තිබුණා. ඒක සනීප කරන්න බෙහෙත් ගන්න අවස්ථාවක් තමයි මේ. ඉතින් මේකත් මගේ ගෙදර වැඩ රාජකාරිය කරන තවත් වැඩක්. කොහොමත් මම වෙදකම් කරන්න කැමතිනේ. අපි හැමතිස්සෙම අනිත් අයට උදව් වෙන්න ඕනේ. සත්ත්ව කරුණාව තියෙන්න ඕනේ. එතකොට අපි නිරෝගී වෙනවා. දවල් දවසේ ගෙදර කවුරුත් නැහැනේ. ඉතින් මම අහුවෙන වැඩ සේරම මගේ මේ අද්දකින් තමයි කරන්නේ. ඒ නිසා මේ වගේ ඇඟිලි සුරුබුහුටි නැහැ, සියුම් නැහැ, ගොරෝසුයි. මං හිතනවා ඔයාලට තේරෙනවා ඇති කියලා. ඉතින් මම වයසයිනේ. ඔයාලගේ ගෙවල් වලත් ඇති නේද? ඔයාලා උදේට වැඩට ගියාම ගෙදර ඉඳන් ගෙදර වැඩ සේරම කරන ආච්චි අම්මලා. අන්නේ ආච්චි අම්මලාගේ අත් බලන්නකෝ සිව්මැලි නෑනේ. මගෙත් ඒ වගේ තමයි. Facebook එකේ මගේ යාළුවෝ බොහෝ දෙනෙක් උයලා ඉවලා තිබුණා. බොහෝ කෑම જાති. හරියට සතුටු වෙනවා මම. මගේ අවශ්‍යතාවයත් ඒක තමයි. විශේෂයෙන්ම තරුණ දූ දරුවෝ රසට උයන්න ඕනේනේ. වර්තමානයේ හුඟක් දුවල පුතාලා පාසල් යන්නේ වෑන් එකෙන්නේ. වෑන් එකෙන් ඉස්කෝලේ යනවා, වෑන් එකෙන් ගෙදර එනවා, ඊළඟට ටියුෂන් කරනවා, ඊළඟට පාඩම් කරනවා, ඊළඟට නිදා ගන්නවා. කුස්සියේ සිදුවෙන කිසිම දෙයක් එයාලා දැකලා නැහැ. අම්මා උයන හැටි, කුස්සියේ තියෙන කුළුබඩු ගැන ඒ කිසි දෙයක් දන්නේ නැති දරුවෝ එකපාරටම මගේ channel එකෙන් මේ දේවල් ඔක්කොම දැනගෙන උයලෙවනකොට මං කොයිතරම් සතුටක් ලබන්න ඕනේද?
සමහර තරුණ දූල පුතාලා මට එහෙම කියලෙවල තිබුණා. ඒ නිසා මට ගොඩක් සතුටුයි. මම හැම වෙලාවෙම අනිත් අය ගැන හිතලා තමයි සතුටු වෙන්නේ. මගේ ජීවිතය ගැන, මම ගැන යම්කිසි අපහසුකම් තිබුණොත් එහෙම ඒව මට සාමාන්‍ය දේවල්. ඒ වුණාට මගේ රටේ අයට යම්කිසි දෙයක් වෙනවනම් ඒ වෙලාවට මම බොහොම කලබලයි. මම ඒ අය වෙනුවෙන් බොහෝසේ ඉදිරිපත් වෙනවා. මගේ ගෙදර එනවා හැමතිස්සෙම මගේ අම්මගේ තාත්තගේ මල්ලි. මගේ අම්මගේ තාත්තගේ මල්ලි. ඒ කියන්නේ මගේ අම්මගේ බාප්පා. මට සීයනේ. ඒ සීය තමයි බලපිටියේ මහා පන්සලේ ඥානාවාස ස්තිවීර ස්වාමින් වහන්සේ. උන්වහන්සේ හැමතිස්සෙම අපේ ගෙදර එනවා මාසෙකට සැරයක් මාව බලලා යන්න. ඒ ආවම මට කියනවා පැංචියේ උඹ ටීචර් කෙනෙක් වෙලා කවදා හරි ගම්වල ඉන්න දුප්පත් දරුවන්ට උගන්වන්න ඕනේ. එහෙම කියනවා. ඉතින් ඕක මගේ හැමදාම මනසේ රැඳුණා. මම හැමතිස්සෙම හිතනවා ඇත්ත තමයි ගම්වල ඉන්න දුප්පත් ළමයින්ට මම සේවය කරන්න ඕනේ කවදා හරි ටීචර් කෙනෙක් වෙලා කියලා. ඒ වගේම මට ටීචර් කෙනෙක් වෙන්නත් ලැබුණා. මේ කාලේ සේවාස්ත පුහුණු සැසි තියෙනවනේ. අන්නේ සැසියකට ආපු ගුරු මහත්මේ දුර පළාතක ඉඳලා ආපු කෙනෙක් මා එක්ක කතා කරලා කිව්වා දුෂ්කර පළාත්වල ඉන්න ළමයින්ට ගුරුවරු නැහැ කියලා. මට එකපාරටම මගේ සීය සාදු එයා කියපු දේ මතක් වුණා. මම හෙමින් සැරේ ගිහිල්ලා අධ්‍යාපන අමාත්‍යාංශයේ ඒ දවස්වල තිබුණේ මැලේවීතියේ මාරුයි මංශයට ගිහිල්ලා මං කිව්වා මට දුෂ්කර පළාතකට ස්ථාන මාරුවක් ඕනේ කියලා. ඒ මහත්තයා පුදුමෙන් මන් දිහා බැලුවා. මං කිව්වා මට ඕනේ පොළොන්නරුව දිස්ත්‍රික්කයට කියලා. ඊට පස්සේ මේ මහත්තයා කිව්වා මේ වගේ ගුරුවරියෝ තව 10 දෙනෙක් හිටියනම් අපේ රටට කොච්චර හොඳද කියලා. අප්‍රේල් මාසේ දෙවෙනි සතියේ මම ස්ථාන මාරුව ඉල්ලුවේ. මේ මාසේ පළවෙනිදම මට ස්ථාන මාරුව ලැබුණා. මම හරිම ආසාවෙන් උඩ පැනගෙන පොළොන්නරු ගියා. ගියාට පස්සේ තමයි ඉතින් තේරුනේ කොච්චර පහසුකම් තියනවද කියලා. කොහොම වුණත් බොහොම සතුටින් පොළොන්නරුවේ අවුරුදු 5ක් දුෂ්කර සේවය කළා. ඇත්තට මේ දරුවෝ කැලේ පිපිලා කැලේ පරවෙන මල් වගේ. ගොඩාක් හිටිය ගොවි පවුල්. මං ගොයම් හිටවන්න පුරුදු වුණා, කුඹුරු වැඩ පුරුදු වුණා, එළවලු වගා කළා, මිරිස් වගා කළා, තල වගා කළා, කුකුල් ගොවිපලක් කරා. සාමාන්‍යයෙන් දුෂ්කර පළාත්වල සේවය කරන ගුරුවරුන්ට මේ වගේ දේවල් ඉබේම අත්දැකීම් ලැබෙනවා. ඒ වගේම විවිධ පලා වර්ග, විවිධ බෙහෙත් වර්ග ගැන තව තවත් දැනුමක් මම ලබා ගත්තා. ඒ දැනුම මේ වීඩියෝ කරන්න ඔයාලට කියලා දෙන්න මට ගොඩාක් ප්‍රයෝජනවත් වුණා. ඒක අතිදුෂ්කර ගමක්නේ. ඒ ගැන මම ලොකු කතන්දරයක් ඉදිරියේදී වීඩියෝ එකක කියන්නම්. දුෂ්කර පළාත්වල පාසල්වල දරුවන්ට තියෙන ලොකුම අපහසුව තමයි ගුරුවරු නැතිකම. සමහර විෂයන් වලට ගුරුවරුන් අවුරුදු ගණනාවක් නැහැ. ඒ වෙලාවට එකම ගුරුවරයා බොහෝ විෂයන් උගන්වන අවස්ථා තියෙනවා. එහෙම අවස්ථාවක විවිධ විෂයන් මට උගන්වන්න සිද්ධ වුණා. දුෂ්කර සේවයට යන ගුරුවරු මේ වගේ දරුවන් ගැන හිතලා ඒ විෂයන් Tamanට පුළුවන් ආකාරයෙන් උගන්වනවා. ගුරුවරු කියන්නේ දැනුමින් සන්නද්ධ වෙලා ඉන්න ඕන කාණ්ඩයක්. ඒ වගේම අපේ රටේ ගුරුවරු එකම විෂයකට කොටු වෙලා ඉන්නේ නැතුව විෂයයන් ගොඩක් ගැන දැනුවත් වෙලා ඉන්නවනම් අපේ රටේ අහිංසක දරුවන්ට කොයිතරම් සේවයක් කරන්න පුළුවන්ද? පාසලින් පාසලට මාරු වෙලා යනකොට අපි උගන්වන විෂයට අමතරව තවත් විෂයන් වලට ගුරුවරු අඩුපාඩු වෙලා තිබුණොත් අපිට ඒ විෂය සමහර වෙලාවට උගන්වන්න වෙනවා කියලා මම ඔයාලට කිව්වනේ. ඉතින් ඒ වගේ මම උගන්වපු විෂයන් පෙළ මම ඔයාලට කියන්නම්. සිංහල, දෙමළ, ඉංග්‍රීසි, ගණිතය, විද්‍යාව, ගෘහ විද්‍යාව, බුද්ධ ධර්මය, ක්‍රිස්තු ධර්මය, ඉස්ලාම් ධර්මය, ක්‍රීඩා, සංගීතය, ඒ වගේම පෝතක බාලදක්ෂ, පුස්තකාල මේ හැම විෂයක්ම මට උගන්වන්න සිද්ධ වුණා. මේ හැම දැනුමෙම මං සන්නද්ධ වුණේ පොත් කියවන නිසා. විශේෂයෙන්ම මං ගොඩාක් පොත් කියවන්න කැමති කෙනෙක්. මගේ ළඟ ලොකු පුස්තකාලයක් තියෙනවා. ඒ නිසා මම දැනුමෙන් සන්නද්ධ වෙනවා. හැමතිස්සෙම පොත් කියවන අයට ගොඩාක් දැනුම තියෙනවනේ. මම අන්තර්ජාලයට වඩා පොත් කියවන්න තමයි ගොඩාක් කැමති. ඉතින් ඔහොම උගන්වන්න යනකොට අලුතින් පාසලකට මාරු වෙලා යනවනේ. ඒ යනකොට ඒ ඉන්න ගුරුවරු මගේ දක්ෂතා දැකලා බොහොම කලබල වෙලා තියෙනවා. ඉතින් ඒ තත්ත්වෙ මම YouTube එකේ දැක්කා. මම YouTube එකේ වීඩියෝ කරන්න ආපු දවස්වල මමත් ඒ සිද්ධිය ඒ විදිහටම දැක්කා. බොහෝ අය ඒ විදිහටම කලබල වුණා. ඉතින් මට ඒක සාමාන්‍ය දෙයක් නේ. මම ඒ ගැන කලබල වුණේ නැහැ. ඒ විතරක් නෙමෙයි නොයෙකුත් බාධක විවිධ පුද්ගලයන්ගෙන් බට එන්න පටන් ගත්තා. තවමත් එහෙම තමයි. ඒ වුණාට
පුංචි කාලේ බොහෝ අත්දැකීම් ලබලා තියෙන දරුවෝ ඉන්නව නේද? ඒ අයට වැඩිහිටියෝ වුණාට පස්සේ ඕන ප්‍රශ්නකට මුහුණ දෙන්න පුළුවන්. මම හිතනවා අම්මලා තාත්තලා වුණාම දරුවන්ට ඒ වගේ අත්දැකීම් ලබන්න ඉඩ අරින්න ඕනේ කියලා. දැන් බලන්න ඔයාලට නොකියන දේවල් බොහෝ දේවල් මගේ channel එකේ Facebook එකේ සිද්ධ වෙනවා. මම ඔයාලට කිව්වේ නැත්තේ මට ඒවා සාමාන්‍ය දේවල් නිසා. අනිත් එක ප්‍රශ්නයක් වුණාම ප්‍රශ්නේ හැමෝටම කියලා අඬ බෙර ගන්න හොඳ නෑනේ. ඒවා අපිට තනියම විසඳ ගන්න පුළුවන් වෙන්න ඕනේ. මම ඔයාලට කිව්වනේ පාසල්වල ගුරුවරුත් කලබල වුණා කියලා. ඒ මේ වගේ දක්ෂතා නිසා තමයි මේ තියෙන්නේ ඒ ලැබුණු සම්මානයක්. මේ වගේ සම්මාන මගේ ගුරු ජීවිතයේදී බොහෝමයක් ලැබලා තියෙනවා. ඒ නිසා ජයග්‍රහණය ලබලා සහතික සම්මාන ඒ වගේ දේවල් මගේ ජීවිතේ පොඩි කාලේ ඉඳලම ලැබිලා ගුරු ජීවිතයේදීත් ලැබිලා දැන් මම විශ්‍රාම ලැබලා ඉන්නකොට තවත් ඒවා ලැබෙනකොට මට ඒක සාමාන්‍ය දෙයක්. ඇත්තටම මම මේ channel එකට වීඩියෝ දැම්මේ 2016 දෙසැම්බර් මාසේ. ඒ වුණාට මම වීඩියෝ කරන්න පටන් ගත්තේ 2010 ඉඳලා. ඉතින් 2010 ඉඳලා ගොඩාක් කරපු වීඩියෝ මං ගාව එකතු කරගෙන තිබුණා. ඊට පස්සේ 2016 අප්‍රේල් මාසේ මේ channel එක මම රෙජිස්ටර් කළා. එක්කෙනෙක් මට කියලා තිබුණා මම බිස්නස් එකක් කරනවා කියලා. ඉතින් මං ඔයාලට කියන්න කැමතියි මේක ව්‍යාපාරයක් නෙමෙයි, බිස්නස් එකක් නෙමෙයි. මේක මගේ විශ්‍රාම ජීවිතේ සතුටින් ගත කරන ආකාරයයි. අපේ රටේ දරුවන්ට ඒ අයගේ ආහාර රටාව ගැන බැන ඉඳලා හරියන්නේ නැහනේ. ඒ අය වෙනුවෙන් අපි මොන හරි කරන්න ඕනේනේ. ඒ නිසා අඳුරට බනින්න නැතුව එක ඉටිපහනක් දැල්වන්නනේ මම ආවේ. ඒ ඉටිපහන නිවන්න කවුරු හරි උත්සාහ කරනවා නම් ඒකට නම් මං කීයටවත් ඉඩ දෙන්නේ නැහැ. ඒ නිසා ඒ අයට මම වීඩියෝ වලින් සංග්‍රහ කරනවා. ඊළඟට මම දෙසැම්බර් මාසේ වීඩියෝ පටන් ගත්තට පස්සේ මාස 4ක් යනකම් ඇඩ් ඔන් කරලා තිබුණේ නැහැ. මගේ වීඩියෝ මුල් කාලෙදි බලපු අය ඒක දකින්න ඇති. වීඩියෝ එකක් යනකොට ඉස්සරහින් ඇඩ් යන්නේ. අන්න ඒක ගියේ නෑනේ. ඇඩ් ඔන් කරේ නැත්තේ මම හිතුවා මම මේ රටට සේවයක් කරන්න යාවේ කියලා. ඒ නිසා මම මේකෙන් ආර්ථික ලාභයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මාස 4ක් ගියාට පස්සේ මගේ channel එකට මට උදව් කරන්න මගේම ගෝලියෝ ටිකක් එකතු වුණා. ඒ අය පොඩි ළමයි නෙමෙයි රජයේ සේවකයෝ. මගෙන් ඉගෙනගත්තු දරුවෝ. දැන් ඒ අය වැඩිහිටියෝ අම්මලා තාත්තලා. ඒ අය මට කිව්වා ටීචර් මේ වගේ කරන්න එපා. ඔයා මහන්සි වෙලා කරන මේ වීඩියෝ වලට යම් වටිනාකමක් ලැබෙන්න ඕනේ කියලා. මම හිතුවා ඒ අයටත් මේකෙන් උදව්වක් වෙයි කියලා මං ඇඩ් ඔන් කරන්න තීරණය කළා. කතාවක් තියෙනවනේ වපුරන දේ තමයි අපිට කපා ගන්න ලැබෙන්නේ කියලා. අපි හොඳ දෙයක් වපුරුවොත් හොඳ දෙයක් තමයි අපිට කපා ගන්න ලැබෙන්නේ. ඔයාලට මතක ඇති මේ channel එක හඳුන්වලා දෙන වීඩියෝ එකේදී මම කිව්වා මගේ ජීවිතයේ අත්දැකීම් මම ඔයාලත් එක්ක බෙදා ගන්නවා කියලා. ඔයාලගේ ජීවිතවලට ප්‍රයෝජනයක් වෙයි කියලා හිතන අත්දැකීම් මම ඔයාලා එක්ක බෙදා ගන්නම්. මං ගැන ඔයාලා දැනගන්න ඕන නිසා බොහොම චුට්ටයි කිව්වේ. ඉතින් මං ඔයාලට ආයෙත් වරක් සුබ පතනවා මේ ලැබුවා වූ අලුත් අවුරුද්දේ ඔයාලගේ සියලු යහපත් සිතුම් පැතුම් සාර්ථක වෙන්න කියලා. ඒ වගේම හොඳ සෞඛ්‍යමත් ජීවිතයක් ගත කරන්න පුළුවන් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. අපි ආයෙත් තව ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු. ආයුබෝව වේවා. බොහොම ස්තුතියි.